Welcome viewers. අද lesson එක let anybody කියන එක. Let anybody. මොකද්ද සිංහල තේරුම මේ let anybody කියන්නේ? Let anybody කියලා කියන්නේ ඕන කෙනෙක්. ඕන කෙනෙක්. උදාහරණ විදියට මේ කතා කරද්දී අමු ලයින් එක තමයි ඕන කෙනෙක් මට බැනපු දෙයක්. බැනපුවාවේ. ඕන කෙනෙක් මාව විවේචනය කරපුවාවේ. නේ ඕන කෙනෙක් මට කෝල් කරපු ආවේ අන්න ඒ වගේ ඕන කෙනෙක් ඒක දැනගත්තා ආවේ ඔන්න ඔහොම අපි ගොඩාක් භාවිතා කරනවා අපි කතා කරද්දී සිංහල භාෂාවේ එහෙම ප්‍රැක්ටිකල් අපි භාවිතා කරනවා නේ ඒකට තමයි මේ let anybody කියන එක භාවිතා කරන්නේ එතෙන් අදාළ වෙන එක තමයි let anybody right ඕන කෙනෙක් මට බැනපු ආවේ ඕන කෙනෙක් මට බැනපු ආවේ let anybody බයිනවා blame oh it's called let anybody blame mata me then what is the meaning of this let anybody blame me ඕන කෙනෙක් මට බැනපුවාවේ ඕන කෙනෙක් මට බැනපුවාවේ ඕන කෙනෙක් මට බැනපුවාවේ මට ප්‍රශ්නයක් නැහැ ඕන කෙනෙක් මට බැනපුවා let anybody blame me let anybody scold me ඒ වගේ ඕන කෙනෙක් මාව විවේචනය කරાવી විවේචනය කරනවා let anybody criticize me criticize කරනවා විවේචනය කරනවා let anybody criticize me ඕන කෙනෙක් මාව විවේචනය කරපු දෙන්න ඕන කෙනෙක් මාව විවේචනය කරපු දෙන්න let anybody criticize me අන්න ඒ වගේ තමයි මේක හදාගන්නේ let anybody එකත් එක්ක දැන් මෙතන අර ගුරුවරයෙක් නැතුව යන සීන් එක අල්ලගන්නේ මෙන්න මෙහෙම මේකේ අර NG note guide කියලා කියන්නේ මම කියන්නේ එහෙම note guide මෙන්න මේක තමයි note එකක් කියලා මම කියන්නේ let anybody blame me එතකොට මේකේ word class ටික හොඳට identify කරගන්න ඕන let anybody තමයි පොදු කාරණේ මෙහෙම වෙනස් වෙන්නේ මේවා blame කියලා කියන්නේ verb එකක් ඒ කියන්නේ මූලික ස්වරූපේ ක්‍රියාපදයක් base එකක් මූලික මෙතෙන් එතකොට apply කරන්න පුළුවන් මූලික ස්වරූපේ ක්‍රියාපද base verb ටික මෙතෙන් දාලා යන්න පුළුවන් එතකොට ඔන්න මේකෙන් හදා ගන්න පුළුවන් තව මේව let anybody base verb එක go ඕන කෙනෙක් go there එහෙ ගියපු ආවේ ඔය මෙන්න ක්‍රියාපද let anybody go there ඕන කෙනෙක් එහෙ ගියාවේ මෙතනින් එහා පැත්තට එන එක මෙන්න මේ ටර්ම් එක හදාගන්නේ මෙතෙන්ද ගිහිල්ලා උන්න ආන්න පුළුවන් ප්‍රශ්න ටිකක් go යන්නේ කොහෙද එහෙ කා එක්කද කියන්නේ කා එක්කද ඕන කෙනෙක් එක්ක මෙතනින් කා එක්කද ඕන කෙනෙක් එක්ක ඒ වගේ එතෙන්ද ගිහිල්ලා ඒක ඇහුවම් පස්සේ ප්‍රශ්න ටික ඇහුවා කා එක්කද ඒ කියන්නේ who what where when අන්න ඒවා ඒ ප්‍රශ්න පද ඇහුවොත් මේවත් එක්ක මේ ක්‍රියාපදෙත් එක්ක මෙහා පැත්තේ දෙක හදා ගන්න පුළුවන් එහෙමයි එන්නේ එතකොට මේක තමයි නෝට් එක ගයිඩ් කරනවා කියලා කියන්නේ ඒකට එකයි දැනගන්න ඕනේ ඒක වෙනස් කරන්න බෑ මේක පදනම් බේස් එක ඒක පදනම් කරගෙන මේ ටික යන්න පුළුවන් නෝට් එක ගයිඩ් කරගන්නවා එතකොට ගුරුවරයෙක් ඕනේ නැහැ ඇත්තට හැබැයි ඔයා BG කියන කොටස එකට බේසික් ග්‍රැමර් මෙන්න මේ වර්ඩ් ක්ලාස් ටික අඳුන ගන්න ඕනේ බේසික් ඉංග්‍රීසි වල හරියට අඳුන ගන්න ඕනේ කඩා ගන්න මෙන්න මේ right තව let anybody come
ඕන කෙනෙක් ආපු දේ. ඕන කෙනෙක් ආපු ආවේ. අපි කියනවා ඉන්න ඇතුළට. කොහෙටද? where? in. ඔන්න බේස් verb එක දැම්මා. අහව ප්‍රශ්නේ. in. කොහෙටද ඇතුළට? ඕන කෙනෙක් ඇතුළට ආපු එක. ඕන කෙනෙක් ඇතුළට ආපු දේ. වැඩි තියෙනවා ආව 50කට හරි 100කට හරි කියලා කිව්වනේ එක්කෙනෙක්. අත තියලා තිබ්බොත් ආවල් එක්කෙනාට ඕන කෙනෙක් ඇතුළට ආපු දේ. let anybody come in. ඕන කෙනෙක් ඇතුළට ආපු දේ. ටින් ගාලා දුන්නා. short 50ක් ආවත් දෙනවා. මේ වගේ තමයි. let anybody come in. ඕන කෙනෙක් ඇතුළට ආපු දේ. දැන් අදා ගන්න පුළුවන්. right. තව example ටිකක් ඔන්න practice කරමු. let anybody say ඕන කෙනෙක් say anything ඕන දෙයක් කියපු දේ. ඕන කෙනෙක් ඕන දෙයක් කියපු ආවයා. let anybody say anything. let anybody say anything. say base verb එක කියනවා. let anybody say anything. ඕන දෙයක් කියපු දේ. ඕන කෙනෙක් ඕන දෙයක් කියපු දේ. base verb. දැන් මේවා තමයි අල්ලගෙන යන්න ඕන. ඒවා තමයි බේසික් ග්‍රෑමර් බේසික් ඉංග්‍රීසි වලක තියෙන්නේ. එතකොට ගුරුවරයෙක් ඕනේ නැහැ. කියන්නේ මේමය. ගුරුවරයෙක් අත ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හැබැයි දැඩි උත්සාහය දැඩි කැපවීම බේසික් ඉංග්‍රීසි ස්ටඩි කිරීම කියන එක තියෙනවා. right. දැන් මම ඔන්න ඉරේස් කරලා දැම්මා වෙනස් වන ටික. දැන් මෙතෙන් එන්න ඕනේ ක්‍රියාපද මූලික ස්වරූපේ ක්‍රියාපද හරි. let anybody know ඕන කෙනෙක් දැනගත්තාවි it. ඒක. let anybody know it. ඕන කෙනෙක් දැනගත්තාවි. base verb එකට apply කරා. next. let anybody drink. ඕන කෙනෙක් බීපු ආවි. blah. නේ? ඕන දෙයක්. anything. ඕන කෙනෙක් ඕන දෙයක් බීපු ආවි. anything. let anybody eat. ඕන කෙනෙක් ඕන දෙයක් ආපුවා. let anybody eat anything. මෙතෙන්ද have කියලා භාවිත කරන්න පුළුවන්. we can apply here have, the word have. කනවා. ඕන කෙනෙක් ඕන දෙයක් කාපුවා. let anybody have anything. ඒ වගේ ගොඩාක් දාන්න පුළුවන්. let anybody do. ඕන කෙනෙක් ඕන දෙයක් කරපු දෙයක්. let anybody do anything. right. අත්තලේසි. කොහොම ටික verb ටික. මූලික ස්වරූපේ ක්‍රියාපද ටික තමයි මේ තියෙන්නේ. එතකොට let anybody කියන එකට apply කරනවා base verb එක. එතකොට හදාගන්න මෙහෙම structure එක මේක pattern එක අසර pattern එක. let anybody plus verb base. මෙතනින් ආ පැත්තට දාන්න පුළුවන් මේ නේවා. මේ යම් කිසි දෙයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ adverb එකක් අන්න ඒ වගේ දේවල් එන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා අහන්න පුළුවන්. කොහොම තමයි එන්නේ මේක. හැදෙන්නේ ওই විදිහට. let anybody. right. ලස්සන pattern එක. මේ වගේම pattern එකකින් ආයේ හම්බෙමු. bye for now.